Hi guys, ඉතින් මම පිළිගන්න තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් අදත් මම කතා කරන්න හදන්නේ iOS එකේ අපිට දැක ගන්න පුළුවන් තවත් අපිට වැදගත් වෙන නිතරම වැදගත් වෙන cool tips and tricks වගේක්. ඒත් මම හිතනවා ඔයගොල්ලෝ සමහරට මේ tips and tricks ටික ඔයගොල්ලෝ දැනගෙන ඉන්නේ නැතුව ඇති කියලා. ඒ වගේම තමයි තව වැදගත් දෙයක් කියනවා මම අන්තිමට කොහොමද අපි ඔයගොල්ලෝ නිතරම second hand phones වගේ ගන්න බලාපොරොත්තු වෙනවා. ඕගොල්ලෝ ඉතින් ඒ වෙලාවට සමහර වෙලාවට හිතනවා ඇති මේක ඇත්තටම මේක ඔරිජිනල් iPhone එකක්ද කියලා. ඉතින් අන්න ඒක කොහොමද චෙක් කරගන්නේ කියන එක මම ඔයගොල්ලන්ට මේ වීඩියෝ එකේ අන්තිමට කියන්න බලාපොරොත්තු වෙනවා. ඒ නිසා අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක ඉවර වෙනකම්ම බලන්න අමතක කරන්න එපා. ඉතින් ඕගොල්ලන්ට මම ඉස්සෙල්ලාම කියන්න හදන්නේ guys ඉතින් දැන් මේ මම පාවිච්චි කරන iPhone 12 Pro Max එකක්. ඉතින් අපි මේ ෆෝන් එක අල්ලගෙන ඉදී ඇත්තටම සමහර වෙලාවට මෙහෙම උඩට රීච් වෙන්න ගොඩක් අමාරුයි. අපේ මේ විදිහට මෙන්න මේ පැත්තට හෝ මෙතනින් මේක අදින්න ගොඩක් අමාරුයි. අපේ අත් ගොඩක් පොඩි නම්. ඉතින් මම ඔයගොල්ලන්ට කියන්න හදන්නේ පොඩි cool trick එකක්. ඉතින් මම හිතනවා සමහරට ඔයගොල්ලෝ දන්නවත් ඇති කියලා. ඔයගොල්ලන්ට simply කරන්න තියෙන්නේ මෙන්න මේ අපේ display එකේ කෙරවලටම ඇවිල්ලා මෙන්න මේ විදිහට drag කරලා එතකොට ඔයගොල්ලන්ට පේනවා මෙන්න මේ වගේ half වෙනවා. අපිට තියෙන lazyයෙන්ම මෙන්න මේ වගේ drag කරලා එද ගන්න. ඉතින් පොඩි අතක් නම් තියෙන අපිට මේ වගේ උඩටම රීච් වෙන්න ඕනේ. අපිට පුළුවන් ලේසියෙන්ම මෙන්න මේ වගේ ඇවිල්ලා මෙන්න මේ විදිහට මේක අද ගන්න. ඉතින් මම හිතනවා සමහර අය මේක දැනගෙන ඉන්න ඇති කියලා. ඉතින් දන්නේ නැති කෙනෙක්ට මේ ෆීචර් එක මේ ෆෝන් එකේ තියෙනවා. ඉතින් guys මම ඔයගොල්ලන්ට කියන්න හදන්නේ අපේ ෆෝන් එක අල්ලන්නේ නැතුව කොහොමද අපි ෆොටෝ එකක් ගන්න කියලා. ඉතින් මෙන්න මේකයි ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ settings වලට ගිහිල්ලා settings වල accessibility මෙන්න මේ accessibility වලට ඇවිල්ලා ඔයගොල්ලෝ එන්න ඕනේ voice control වලට. ඉතින් voice control වල මෙන්න මෙතන set up a voice control දීලා ඊට පස්සේ අපි යන්න ඕනේ මෙන්න මේ create new command කියන තැනට. මෙතනට ගිහිල්ලා guys අපිට ඕනනම් අපිට type කරන්නත් පුළුවන් නැත්නම් අපිට කියන්නත් පුළුවන්. ඉතින් උදාහරණයක් විදිහට මම ෆොටෝ එකක් ගද්දි මම කියන්නේ cheese කියලා. ඉතින් මං ඉස්සලා ඔයගලන්ට පෙන්නනම් දැන් මේක type කරන විදිහ නෙමෙයි. ඉතින් type කරන්න හැමෝටම පුළුවන් කොහොමද කියන්නේ කියලා. මෙන්න මෙතනට ගිහිල්ලා මෙන්න මෙතන ෆ්‍රේස් එක කියන තැන චීස් දැක්කද? ඒක ඔටෝම ගන්න. ඊට පස්සේ අපිට මේක සේව් කරගන්න එතන දීලා ඊට පස්සේ මෙන්න මෙතන ඇක්ෂන් වලට අපිට දෙන්න ඕනේ run custom gesture කියලා. ඉතින් හරියටම guys මේක අපි ටච් කරන්න ඕනේ මෙතන මේ ඒරියා එක මේ කැමරා එකේ බටන් එක කොහෙද තියෙන්නේ කියලා බලලා. ඉතින් ඕගොල්ලෝ හරියටම පොඩ්ඩක් එක්ක අමතක නම් ආයේ කැමරා ඇප් එකට ගිහිල්ලා හරි කැමරා එකේ ෂටර් බටන් එක තියෙන තැන හොඳටම කල්පනා කරලා එක සැරයක් අපි මේක ටච් කරන්න ඕනේ. එක ටච් එකක් දුන්නාම ඇති. මෙන්න මෙහෙම. ඊට පස්සේ මේක මෙන්න මේ විදිහට සේව් කරගන්නවා. ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ ලේසි අපිට කැමරා ඇප් එකට ගිහිල්ලා අපිට කියන්න තියෙන්නේ චීස්. දැක්කද guys? ඉතින් ෆොටෝ එක ගත්තා. මෙන්න මේ විදිහට තමයි අපිට මේක කරගන්න තියෙන්නේ ගොඩක්ම ලේසි. ඉතින් guys මම ඔයගලන්ට කියන්න හදන්නේ මෙන්න මේ message app එකේ තියෙන තවත් features දෙක තුනක්. ඉතින් මම හිතනවා ඔයගොල්ලෝ මම මේ ඉස්සල්ලාම කියන්න යන feature එක ඔයගොල්ලෝ accidentally මේක සමහර විට ඔයගොල්ලෝ අත්විඳලා තියෙන්නත් පුළුවන්. ඉතින් මම ඔයගලන්ට කියන්න හදන්නේ අපි මොකක් කරේ මෙන්න මෙහෙම type කර කර ඉද්දි ඔයගොල්ලෝ දන්නද අපි සමහරවිට මෙහෙම කරද්දි මේක මෙන්න මේ වගේ එනවා. ඔයගලන්ට පේනවද? undo කරන්න කියලා එනවා. ඉතින් මේක අපිට undo කරලා දාන්නත් පුළුවන්. ඒ වගේම තමයි guys අපි මේක ආපහු සැරයක් මේ කරොත් අපි මේ ලියපු එක redo typing අපිට ගන්නත් පුළුවන්. ඒ කියන්නේ අපි undo කරපු එක අපිට redo කරන්නත් පුළුවන්. ඉතින් මම හිතනවා ඒක ඕගොල්ලෝ කවුරුත් දැනගෙන ඉන්න නැතුව ඇති කියලා. ඉතින් මේ feature එක ඕගොල්ලෝ තාම මේක ඕගොල්ලන්ගේ එන්නේ නැත්නම් ඕගොල්ලන්ට පුළුවන් මේක enable කරගන්න. ඕගොල්ලන්ට තියෙන්නේ settings වලට ගිහිල්ලා settings වල ආපහු මම ඉස්සලා කිව්ව විදිහටම accessibility වලට ඇවිල්ලා එතන තියෙන touch කියන tab එකේ මෙන්න මේ shake to undo කියන තැන බටන් එක අපි ක්ලික් කරා නම් මේක අපිට ලබා ගන්න පුළුවන්. ඊළඟටත් මම ඔයගොල්ලන්ට කියන්න හදන්නේ ආපහුත් මෙන්න මේ messages වල තියෙන තවත් එක feature එකක්. ඉතින් මේකෙන් මං හිතනවා ඔයගොල්ලෝ සමහරට දන්නවා ඇති කියලා. මේක නොදැන ඉන්න හේතුවක් නැහැ අනිවාර්යයෙන්ම. ඉතින් GIF වගේ ඔයගොල්ලෝ යවනවා නම් GIF කියලා කියනවා. ඉතින් පොඩි අර ඇනිමේෂන් වගේ දෙයක් යනවා නම් ඕගොල්ලන්ට පුළුවන් මෙන්න මෙතන ක්ලික් කරලා ඕගොල්ලන්ට අත්‍යවශ්‍ය මොකක් හරි නමකින් හරි ටයිප් කරලා මෙන්න මෙතනින් සර්ච් කරගෙන කාට හරි යවන්න ඕගොල්ලන්ට පුළුවන්. ඉතින් මෙන්න මේ වගේ ක්ලික් කරගත්තා නම් ඕගොල්ලන්ට පේනවා මෙතනට එනවා. මේක මෙන්න මේ විදිහට යවන්න පුළුවන්. ඉතින් ඒ වගේම තවත් cool feature එකක් තියෙනවා. ඕගොල්ලෝ දන්නවද ඕගොල්ලෝ හිතන්නකො මෙන්න මේ වගේ
මොකක් හරි මෙන්න මේ හාටයක් ගත්ත කියලා මේක ඕගොල්ලන්ට නිකන් අමුතු ඉෆෙක්ටයක් වගේ ඔගොල්ලෝ යවන කෙනාට යවන විදිය ඔගොල්ලෝ දන්නවද මම ඔයගොල්ලන්ට කියලා දෙන්නම් ඔගොල්ලෝ මෙන්න මේක ටයිප් කරලා මෙන්න මේ තියෙන ඊතලේ ඕගොල්ලෝ මෙන්න මෙහෙම ක්ලික් කරගෙන හිටියනම් ඕගොල්ලන්ට පේනවනේ මෙන්න මෙතනින් වෙනම පොඩි මෙනු එකක් එනවා. ඉතින් ඕගොල්ලන්ට මෙන්න මෙහෙම ස්ක්‍රීන් වගේ දැම්මොත් ඕගොල්ලන්ට පේනවද? මෙන්න මෙහෙම ඇව්වහම මෙන්න මේ වගේ පොඩි ඉෆෙක්ට් එකක් එක්ක යනවා. ඒ වගේම තමයි තව මේ එක එක දේවල් තියෙනවා. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් ඒවා ඒ විදියට ඕගොල්ලන්ට අවශ්‍ය විදියට බලලා යවන්න. හරි ගයිස්. ඉතින් මම තවත් ඔයගොල්ලන්ට පොඩි ෆීචර් එකක් කියලා දෙන්නම්. හිතන්න ඔයගොල්ලෝ ඔයගොල්ලන්ගේ ෆෝන් එක වයිබ්‍රේට් දාලා තියෙන කියලා. ඒ කියන්නේ සයිලන්ට් දාලා තියෙන කියලා. ඒත් ඕගොල්ලන්ට මොකක් හරි හදිස්සි කෝල් එකක් එන්න තියෙනවා නම් මොකක් හරිම ලොකු හදිස්සියක් තියෙන දෙයක් ඕගොල්ලන්ට ඕනේ ඕගොල්ලන්ට මෙතන සයිලන්ට් අයින් කරන්නත් බෑ. ඒ වුණාට ඕගොල්ලන්ට මේක රින් කරන්න මේ එන කෝල් එක ඕගොල්ලන්ට අනිවාර්යයෙන්ම ගන්න ඕනේ. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් ඕනනම් ඕගොල්ලන්ගේ අනිත් කන්ටෙක්ට් සයිලන්ට් විදියට තිබිලා ඕගොල්ලන්ට අවශ්‍ය කන්ටැක්ට් එක විතරක් බයිපාස් කරන්න. ඉතින් ඕගොල්ලන්ට ඒකට කරන්න තියෙන්නේ ඉස්සෙල්ලාම ඕගොල්ලන්ගේ කන්ටැක්ට් එකට ගිහිල්ලා ඕගොල්ලෝ යන්න ඕනේ මෙන්න මේ රින්ගින් ටෝන් කියන තැනට. අන්න එතනදී ඕගොල්ලන්ට පේනවාද මෙන්න මෙතන මේ ඉමර්ජන්සි බයිපාස් කියලා තියෙනවා. ඉතින් මෙන්න මේක ඕගොල්ලෝ ඕන් කරා නම් ඕගොල්ලන්ගේ ෆෝන් එක සයිලන්ට් තියෙනවා. ඒ වුණාට ඕගොල්ලන්ට අවශ්‍ය මෙන්න මේ කන්ටැක්ට් එකකින් එන මොකක් හරි කෝල් එකක් තියෙනවා නම් ඒක සයිලන්ට් එකෙන් බයිපාස් කරලා මේ කෝල් එක ඉස්සරහට යනවා. ඉතින් අන්න ඒක ලොකු ෆීචර් එකක් ඕගොල්ලෝ දැනගෙන ඉන්නවා නම්. ඉතින් guys මම ඊළඟට ඕගොල්ලන්ට පෙන්වන්න හදන්නේ ස්ක්‍රීන් ෂොට්ස් වල තියෙන තවත් cool feature එකක්. ඉතින් හිතන්නකෝ මට මෙන්න මේ UB connect කියන එකේ මේ logo එක වෙනස් වෙලා තියෙනවා. ඉතින් මට කාට හරි මගේ යාළුවෙක්ට මේක යවන්න ඕනේ මේක highlight කරලා. ඉතින් මේක මම මේ කියන්න හදන feature එක magnifier කියලා තමයි කියන්නේ. ඉතින් මම ඕගොල්ලන්ට පෙන්වන්නම් කොහොමද ඒක කරන්නේ කියලා. ඉස්සෙල්ලාම ඕගොල්ලන්ට කරන්න තියෙන්නේ ඕගොල්ලෝ මෙන්න මේ වගේ ස්ක්‍රීන් ෂොට් එකක් ගන්නවා. ඊට පස්සේ මෙන්න මේ ඕගොල්ලන්ට පේනවා මෙතන යට තියෙනවා මෙතන මේ ප්ලස් මාක් එකක් ඕගොල්ලන්ට තියෙන්නේ මේක ක්ලික් කරලා මෙන්න මෙතන තියෙනවා මේ මැග්නිෆයිසර් කියන එක. ඉතින් ඕගොල්ලන්ට පේනවද දන්නේ මෙන්න මෙතන වෙනම රවුමක් ඇවිල්ලා තියෙන ඕගොල්ලන්ට දැන් පේනවා ඇති. ඉතින් ඒ වගේම තමයි මෙතන කොළ සහ නිල් පාට පොඩි රවුන්ඩ් එකක් තියෙනවා. ඉතින් අපිට පුළුවන් මේකෙන් මෙන්න මේ විදියට මේ නිල් පාට මේ රවුමෙන් ඇදලා මේක ලොකු පොඩි කරගන්න. ඒ වගේම තමයි මෙන්න මේ කොළ පාට එකෙන් අපිට ඇදලා අපිට පුළුවන් මෙන්න මේ වගේ zoom in සහ zoom out කරගන්න ඕගොල්ලන්ට මේ highlight කරන්න ඕන තැන. ඒ වගේම තමයි මෙතන ඕගොල්ලන්ට පේනවා මේ යට කලර්ස් වගේක් තියෙනවා. ඉතින් ඒ කලර්ස් වලින් තියෙන්නේ මෙන්න මේ රවුමේ තියෙන මේ බෝඩ් එකේ පාටය වෙනස් කරන්න පුළුවන්. ඒ වගේම තමයි මෙන්න මෙතන ඔප්ෂන් එකෙන් අපිට පුළුවන් මේ බෝඩ් එකේ size එක වෙනස් කරගන්න sizes තුනක් අපිට දැක ගන්න තියෙනවා. ඉතින් අන්න ඒක cool feature එකක් කියලා මම හිතනවා. ඉතින් guys මම ඕගොල්ලන්ට ඊළඟට කියන්න හදන්නේ මෙන්න මේ Safari එකේ තියෙන තවත් cool feature එකක් ගැන. ඉතින් ඕගොල්ලන්ට මොකක් හරි web page එකක දෙයක් මොකක් හරි search කරගන්න ඕන නම් මම කියනවා ලේසියෙන්ම කරගන්න පුළුවන් විදියක් share button එක ඔබලා මෙන්න මෙතන යට තියෙන ඔයගලන්ට පේනවා find on page කියන එක. ඉතින් මෙන්න මෙතනින් search කරගන්න එක තමයි අපි කරන්නේ සාමාන්‍යයෙන් අපි Apple කියලා දුන්නොත් මෙන්න මෙහෙම search කරගන්න එක. ඉතින් මෙන්න මෙතනින් ඔයගලන්ට පේනවා බොහොම ලේසි මෙතනින් අපිට අවශ්‍ය word එක ඔයගලන්ට පේනවා මෙතනින් මෙන්න මේ විදිහට search කරගන්න පුළුවන්. හරිම ලේසි. ඉතින් ඕනම වචනයක් අපිට search කරගන්න පුළුවන් මෙන්න මේ ටැබ් එක පාවිච්චි කරලා. ඉතින් guys මම ඔයගලන්ට ඊළඟට කියන්න හදන්නේ මම ඔයගලන්ට මේ වීඩියෝ එක පටන් ගද්දිම කියපු අපි second hand iPhone එකක් වගේ ගන්න නම් ඒ iPhone එක කොහොමද ඔරිජිනල් iPhone එකක්ද කියලා බලන්න කියලා චෙක් කරගන්න කියන එක. ඉතින් මේකට ඔයගලන්ට කරන්න තියෙන්නේ settings වලට ගිහිල්ලා settings general about වල තියෙන මෙන්න මේ serial number එක ඔයගොල්ලෝ ඉස්සල්ලාම copy කරගන්න ඕනේ. ඒක copy කරගෙන ඇවිල්ලා ඔයගොල්ලෝ Safari වල check Apple coverage කියන ටැබ් එකට ගිහිල්ලා අපි මෙන්න මෙතන අපේ serial number එක දීලා මෙන්න මෙතන තියෙන මේ capture මේ කෝඩ් එක ගහන්න ඕනේ. මෙන්න මේ ගහන්න ඕනේ. අන්න එතකොට මෙන්න මෙතන ඔක්කොම අපිට details ටික එනවා. ඉතින් මෙතනින් අපිට බලා ගන්න පුළුවන් මේක original phone එකක්ද නැද්ද කියන එක. ඉතින් ඒ නිසා දැන් අපේ මාකට් එකේ අපි ඇත්තම
ලංකා විශේෂයෙන්ම මේ වගේ දෙයක් ගන්න ගියාම ගොඩක් හොර දේවල් අපිට දැක ගන්න තියෙන. ඉතින් මේ වගේ දෙයකින් අපිට පුළුවන් ඒ වගේ දේවල් වලින් වැළකී ඉන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ මේක මතක තියාගන්න, යාළුවෙක්ට උනත් මේක කියන්න අනිවාර්යයෙන්ම ගොඩක් හොඳ ෆීචර් එකක්. ඉතින් guys මම ඕගොල්ලන්ට ඊළඟට කියන්න යන එක අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ නිතරම පාවිච්චි කරන දෙයක් අනිවාර්යයෙන්ම ඒක වරදින්න විදියක් නැහැ. ඉතින් මම දන්නවා ඔයගොල්ලෝ ශිසෑම්ද අන්න එහෙම තමයි මට මතක විදිහට කියන්නේ. මෙන්න මේ ඇප් එක මං හිතනවා ඕගොල්ලෝ හැමෝම පාවිච්චි කරනවා ඇති කියලා. ඕගොල්ලෝ දන්නවා අපි කොහේ හරි සින්දුවක් ඇහෙනවා නම් අපි සින්දුව එක මේ කාගේද සින්දුව කියලා බලා ගන්න අපි මේක පාවිච්චි කරනවා. ඉතින් කොහොමද මේක මෙතනට ආවේ? අතරම මං හිතන්නේ මේක 14.3 එකෙන් තමයි මේ ෆීචර් එක මෙතනට ආවේ. ඉතින් මේක ඕගොල්ලන්ට දාගන්න තියෙන්නේ. ඉතින්ලාම ඕගොල්ලෝ මං හිතන්නේ මේ 14.3 එකට මාරු වෙලා ඉන්න ඕනේ. ඊට පස්සේ ඕගොල්ලන්ට සිම්පලි කරන්න තියෙන්නේ ඕගොල්ලෝ මං හිතනවා මේක නම් හැමෝම දන්නවා ඇති කියලා මේ කන්ට්‍රෝල් බාර් එකට ගිහිල්ලා මෙතනින් ඇඩ් කරගන්න පුළුවන් මේක ඇඩ් වෙලා නැත්තම්. ඉතින් guys දැන් ඕගොල්ලෝ දන්නවද දැන් සාමාන්‍යයෙන් අපි කාගේ හරි ඒ කියන්නේ කොහේ හරි තැනක ප්ලේ වෙන දෙයක් තමයි අපි මේකෙන් රෙකෝඩ් කරන්නේ. ඉතින් අපිට පුළුවන් දැන් මේක පාවිච්චි කරලා අපේ ෆෝන් එකේම තියෙන දෙයක් ඕනනම් හිතන්නකෝ ඔන්න Facebook වල මේක තියෙනවා. මොකක් හරි සින්දුවක් තියෙනවා කවුරු හරි දාපු දෙයක් වීඩියෝ එකකට වගේ. අන්න ඒ විදියට ඒ කියන්නේ අපේ ඩිවයිස් එකේම ප්ලේ වෙන දේ ඕනනම් අපිට පුළුවන් දැන් මේ ඇප් එක හරහා අපිට රෙකග්නයිස් කරගන්න. ඉතින් උදාහරණයක් විදියට මේක නම් සින්දුව අපි සින්දුවේ ටයිටල් එක දන්නේ නැත්නම් සර්ච් කරගන්න දන්නේ නැත්නම් අපිට කරන්න තියෙන්නේ බොහොම ලේසියෙන් මෙතනට ගිහිල්ලා මේ ඇප් එක මේව කරන්න විතරයි. මේකෙන් දැන් අපේ සින්දුව රීඩ් කරනවා. ඔයගලන්ට පේනවද? tone deaf. ඉතින් මෙතනින් මෙන්න මේ විදියට රිසල්ට් එක පෙන්නනවා. ඉතින් හරිම ලේසි. ඉතින් ඒ වගේම තමයි මෙතනින්ම ඕගොල්ලෝ හැමෝම දන්න විදියට ඉතින් මේ ඇප් එකේම Apple Music වලින් ඕනනම් අපිට Apple Music වලට ගිහලා මෙතනින් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් guys මේක තමයි වීඩියෝ එක. මම හිතනවා ඕගොල්ලෝ දන්නේ නැති දේවල් දෙක තුනක් හරි තිබ්බනම් මේ වීඩියෝ එකෙන් මොනවාරි ඉගෙන ගන්න ඇති කියලා. ඉතින් මේ දේවල් තවත් යාළුවෙක්ට දැක ගන්න අනිවාර්යයෙන්ම subscribe කරන්න අමතක කරන්න එපා. ඉතින් තවත් අලුත් වීඩියෝ එකකින් එනකම් sayonara.